සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ database management systems කියන ටොපික් එක යටතේ අපි බොහෝ වෙලාවට කතා කරන structured query language. එහෙම නැත්නම් SQL වල count function එක අපි inner joins පාවිච්චි කරලා කොයි විදිහටද භාවිතා කරන්න කියන එක ගැන. මේකෙදි ඔයගොල්ලන්ට මතක ඇති මම මීට කලින් වීඩියෝස් වලදී පැහැදිලි කරලා දුන්නා අපි වෙනත් functions සමග කොයි විදිහටද inner joins පාවිච්චි කරලා database එකේ තියෙන tables join කිරීම තුළින් ඒ functions වල process එක හරියටම සිද්ධ කරගන්න කියලා. ඉතින් මම මේ අද ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට කලින් අපි කතා කරපු නැති count function එක ගැන. ඉතින් මේ count function එකේදී සිද්ධ වෙන්නේ database එකේ අපි මොකක් හරි condition එකක් තුලින් පැහැදිලි කරලා දෙන ඊට පස්සේ ඒකේ ඒ condition එකට යටත්ව database එකේ කොච්චර data ප්‍රමාණයක් තියෙනවද කියලා බලා ගන්න පුළුවන් විදිය function එක. ඉතින් මේ count කියන function එක අපිට පාවිච්චි කරන්නත් එක table එකක් විතරක් පාවිච්චි කරනවට වඩා අපිට පුළුවන්කම තියෙනවා මේ inner joins කියන keyword එක. අපි මේ කලින් වීඩියෝ වලදී කතා කරපු විදිහට tables කීපයක් join කිරීම තුළින් වඩාත් ඵලදායී ප්‍රතිඵලයක් ලබා ගන්න. එහෙනම් අපි බලමු මේ count කියන function එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේකෙදිත් මම මේ count කියන function එක ගැන ඔයාලට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ database management systems question series එකේ 27 වෙනි question එකත් එක්ක. ඉතින් මේ කියන මේ question set 27 එකේ first question එකේදී අපෙන් අහලා තියෙන්නේ what is the number of students studying in class 11A. ඉතින් මෙතන අපිට පැහැදිලි කරලා ගන්නවා නම් මෙතන කියලා තියෙන්නේ මේ class 11A ඒ කියන්නේ 11A class එකේ ඉගෙනුම ලබන කියන condition එකට යටත්ව මේ database එකේ කොච්චර data ප්‍රමාණයක් තියෙනවද කියලා බලා ගන්න කියලා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවල තමයි අපි මේ count කියන function එක පාවිච්චි කරන්නේ. එහෙමනම් අපි සුපුරුදු පරිදි Heidi SQL software එක පාවිච්චි කරලා බලමු කොයි විදිහටද මේ question එකට answer එකක් විදිහට අපි මේ count කියන function එක අපේ SQL queries මගින් භාවිතා කරන්න කියලා. මේකට මම අපේ Heidi SQL එකට ගිහිල්ලා මේ query කියන tab එක තමයි කලින් විදිහටම පාවිච්චි කරන්නේ. මේ count කියන function එක අපි පාවිච්චි කරන්නේ මීට කලින් අපි functions පාවිච්චි කරපු විදිහට සමාන ආකාරයකටම තමයි. ඉතින් මේ විදිහට අපි query එක add කරගන්නවා. ඒ කියන්නේ මේ count කියන function එක add කරගන්නෙත් අපි select කියලා දීලා දෙන්න ඕනේ මේ count කියන keyword එක. ඊට පස්සේ අපි කියන්න ඕනේ මොන column එකේ තියෙන dataද මේ විදිහට count කරගන්න කියලා. ඉතින් මම මෙතන දීලා තියෙන්නේ index number කියන column එකේ තියෙන data ටික count කරන්න කියලා. ඒ වගේ මම කියලා තියෙනවා මේ විදිහට count වෙලා එන result එක view කරන්න ඕනේ මේ number of students in 11A කියන topic එක යටතේ කියලා. ඊට පස්සේ මම මෙතනින් අපි database එකේ අපිට අවශ්‍ය කරන tables ටික join කරගන්නයි හදන්නේ. ඒත් ඉතින් මෙතනදී අපිට අවශ්‍ය වෙන්නේ එක table එකක් විතරයි. ඒ තමයි මේ class කියන table එක. මොකද කිව්වොත් අපිට දැන් student කියන table එක සහ class කියන table දෙක විතරක් ප්‍රමාණවත් වෙනවා 11A කියන class name එක තියෙන class එකේ students ලා කී දෙනෙක් ඉන්නවද කියන එක හොයාගන්න. ඉතින් මම මේ විදිහට ඒකෙන් හින්දා class කියන table එක student කියන table එකත් එක්ක මේ විදිහට join කරගන්නවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මීට අදාළ condition එක දෙන එක. ඉතින් අපිට question එකේදී කියලා තිබ්බේ 11A එකෙන් ගෙනුම ලබන ශිෂ්‍යයන්ගේ ප්‍රමාණය අඳුරගන්න කියලා. මෙන්න මේ කියලා තියෙන්නේ ඒක. ඉතින් අපි එහෙනම් ඊට අදාළ condition එක මෙතනට apply කරමු. මම මෙන්න මේ විදිහට where clause එකක් ඇතුලේ class name එක 11A විදිහට equal වෙන අවස්ථාවේ එන data. ඒ කියන්නේ මෙන්න මේ condition එකට apply වෙන data ටික යටතේ එන මෙතනට index numbers ටික. ඒ කියන්නේ students ලා කී දෙනෙක්ට මේ කියන filter එක add වෙනවද කියලා බලලා ඒ විදිහට add වෙන ප්‍රමාණය මෙතනින් count කරගන්න කියලා තියෙනවා. අපිට question එකේ දීලා තිබිච්ච එකට answer එකක් විදිහට. ඉතින් එහෙමනම් මම මේ query එක execute කරගන්න. මේ විදිහට execute button එක click කරාට පස්සේ අපිට මෙතන number of students in 11A කියන topic එක යටතේ 4 කියන answer එක ලැබිලා තිනවා. එහෙමනම් අපි බලමු ඊළඟ question එකේදී මේ count කියන function එක යටතේ මොන වගේ question එකක් අපිට ලැබෙයිද කියලා. ඉතින් මේකෙදි මේ දෙවෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ පළමු වාරයේදී ඕනෑම subject එකකට ලකුණු 40ත් 90ත් අතර ගත්ත ශිෂ්‍යයන්ගේ ප්‍රමාණය. ඒ කියන්නේ මේ number of data records කියලා තියෙන්නේ එහෙම ශිෂ්‍යයන්ගේ වාර්තා කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා අපිට අඳුරගන්න කියලා තියෙනවා. ඉතින් ඒක count කරගන්නත් අපි මේ count කියන function එකම පාවිච්චි කරමු. මම මේ විදිහට අපේ query කියන tab එකට ඇවිල්ලා මෙන්න මේ විදිහේ query එකක් add කරගන්නවා. ඉතින් මේ query එකේනොත් මම කියලා තියෙන්නේ කලින් විදිහටම index numbers ප්‍රමාණය count කරගන්න කියලා. ඊළඟට මම tables ටික join කරගන්නවා. මෙතනදී නම් අපිට කලින් question එකෙන් පරිබාහිරව මෙතනදී tables කිහිපයක්ම අවශ්‍ය වෙනවා. ඒ විදිහට මම අපිට අවශ්‍ය කරන මේ class table එක, student exam mark, record table එක සහ exam term කියන tables ටික මෙතෙන්ට join කරගත්තා.
ඉතින් මෙතන මම tables 4ක් එකිනෙකට join කරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මීට අදාළ condition එක apply කරන එක. ඉතින් question එකේදී අපිට කියලා තිබුණේ මුලින්ම ලකුණු 40ත් 90ත් අතර ලබාගත් ශිෂ්‍යයනොත් වෙන්න ඕනේ මේ condition එකේදී කියලා. ඉතින් ඒකට මම මුලින්ම apply කරගෙන ඉන්න. ඉතින් මම මෙතන මේ apply කරන්නේ ලකුණු 40ත් 90ත් අතර ලබාගත් ශිෂ්‍යයන් විදිහට මේ ලැබෙන results ටික filter කරන්න කියලා. ඒක මම කරගෙන තියෙන්නේ student exam mark record table එකේ mark කියන column එකේ value එක තමයි මේ විදිහට check කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට දීලා තිබිච්ච අනිත් condition එකත් මම මෙතන apply කරනවා. ඒ තමයි මේ ලකුණු ප්‍රමාණය ලැබෙන්න ඕනේ first term එකේදී කියලා. ඉතින් ඒක මම මේ විදිහට add කරලා තියෙන්නේ exam term කියන table එකේ term name එක first term වෙච්ච data ටික විතරක් මෙතන ලැබෙන විදිහට. ඒ කියන්නේ මෙතනදී අන්තිම result එකේදී අපිට ලැබෙන්නේ ලකුණු 40ත් 90ත් අතර first term එකේදී ලබාගත්ත ලකුණු ප්‍රමාණය කොච්චර අගයන් ප්‍රමාණයක් තියෙනවද කියන එක කියන්නේ. ඒ කියන්නේ මෙතන count වෙන්නේ ඒ විදිහේ results කීයක් තියෙනවද කියන එක. අපි එහෙනම් මේ query එකත් execute කරගමු. මේ විදිහට query එක execute කරපුවාම අපිට බලා ගන්න පුළුවන් first term එකේදී ඒ කියන්නේ මේ තියෙන සියලුම මේ database එකේ ගබඩා වෙලා තියෙන සියලුම subject වලට අදාළව first term එකේදී ලකුණු 19ක් තියෙනවලු. ඒ කියන්නේ records 19ක් තියෙනවලු ලකුණු 40ත් 90ත් අතර. එහෙනම් අපි බලමු මේකේ මේ question series එකේ මේ දෙන මේ question set එකේ ඊළඟ question එක. ඒ කියන්නේ මේ තුන්වෙනි question එකේදීත් අපිට count කියන function එක ක්‍රියාත්මක වෙන්නේ කොයි විදිහටද කියන එක ගැන අදහසක් ගන්න පුළුවන් විදිහ මොන වගේ ප්‍රශ්නයක් ලැබෙයිද කියලා. මෙතන අපිට කියලා තියෙන්නේ කුලා ශ්‍රේණියේ ඉගෙනු ලබන ශිෂ්‍යයන්ගෙන් දෙවෙනි වාරයේ විද්‍යා විෂය ධාරාවට ශිෂ්‍යයන් කී දෙනෙක් සහභාගී වුණාද කියලා. ඉතින් මේකත් අපි බලාගමු. අපි කලින් විදිහටම query එකක් add කළා. මම මේ කලින් query එක අයින් කරගන්නවා මෙතනින්. ඊට පස්සේ අපිට කරගන්න තියෙන්නේ මුලින්ම අපි මීට කලින් queries වල add කරපු query එකම. ඒ කියන්නේ මෙන්න මේ කොටස add කරගන්න ඕනේ. ඒ කියන්නේ මෙතනදී අපි කියන්නේ අර කලින් මම කිව්ව විදිහටම index numbers කොච්චර ප්‍රමාණයක් මෙතනට අපිට filter වෙලා ලැබෙනවද කියලා. ඊට පස්සේ tables ටික join කරගන්නවා. මේකෙදී නම් අපිට database එකේ තියෙන ඔක්කොම tables ටික අවශ්‍ය වෙන්න පුළුවන් හින්දා මම මෙතනට අපිට අවශ්‍ය කරන වයි කියලා උපකල්පනය කරලා database එකේ තියෙන tables ටික ඔක්කොම මෙතන join කරගන්නවා. මෙන්න මේ විදිහට. ඉතින් මෙතනදී අපි student කියන table එක, class, student exam mark record, exam term සහ subject කියන tables ඔක්කොම ටික මෙතනට join කරගෙන තියෙනවා. ඊට පස්සේ මම අපි condition එක ලබා දෙන්න. මම මුලින්ම මෙතනදී දෙන condition එක තමයි මේ ලැබෙන data වලින් filter වෙන්න ඕනේ මේ science කියන subject එකට අදාළ data ටික විතරක් එන විදිහට මුලින්ම. ඊට පස්සේ මම කියනවා ඒ වගේම ඒ data ටික second term එකට අදාළ ඒවා වෙන්න ඕනේ. සහ class name එකත් මෙන්න මේ විදිහට. ඒ කියන්නේ 11 කියන්නේ දැන් මෙතන අපි 11 ශ්‍රේණියම කියලා අදහස් කරපු හින්දා මෙතන අපේ database එකේ class කියන table එකේ මෙතන අපිට පෙන්වන්න පුළුවන් ඔයාලට මේ තියෙන table එකේ class කියන table එක මේ තියෙන්නේ. class table එකේ තියෙන්නේ class name එක 11A සහ 11B විදිහට අපිට මෙතන මුළු grade එක මේ කියන්නේ 11A සහ B දෙකම අවශ්‍ය කරන හින්දා අපි මෙතන query එකේදී කියන්නේ මේ මෙන්න මේ විදිහේ like කියන ඔපරේටර් එක පාවිච්චි කරලා තිනවා. මේ like ඔපරේටර් එකේදී සිද්ධ වෙන්නේ අපි දැන් මෙතන මේ 11 කියලා දීලා ඉවරලා මෙතන දීලා තියෙනවා percentage mark එක. percentage mark එකෙන් කියන්නේ 11 කියලා දීලා ඊට පස්සේ තියෙනවා නම් අපි හිතමුකෝ 11A හෝ B ඕනෑම value එකක්. එතකොට අපි මෙතන බලලා තියෙන්නේ 11 කියලා දීලා ඊට පස්සේ වෙනම මොකක් හරි ඕනම value එකක් තියෙන data කැමති එකක්. ඒ කියන්නේ මෙතනදී තියෙන්න ඕනේ 11 කියලා. 11 කියන එකට පස්සේ A B C ඕනම අගයක් තියෙන විදිහට තියෙන data ටිකත් මෙතන filter වෙන්න කියලා තියෙනවා. එතකොට එහෙම බැලුවාම මේ condition එකේදී මම සම්පූර්ණයෙන්ම කියලා තියෙන්නේ මේ අපි select කරගන්න tables වල තියෙන data වලින් ලැබෙන්න ඕනේ මෙතන result එක විදිහට subject name එක science, term name එක second term සහ class name එක මේ 11 කියන එක ඇතුළත් වෙච්ච data ටික විතරයි මෙතන අපිට result එක ලැබෙන්න ඕනේ. ඉතින් මේ ඒ විදිහට ගත්ත results ටික මම මෙතන මේ අපි කලින් විදිහටම count කියන keyword එක දාලා count කරගෙන තියෙනවා. ඒ කියන්නේ index numbers කොච්චර ප්‍රමාණයක් ලැබෙනවද මේ student කියන table එකෙන් කියන එක. අපි බලමු මේ query එක execute කළා. මේ query එක execute කරපුවාම අපිට ලැබෙනවා results එක 8ක් විදිහට. ඉතින් මේ අපිට ඇවිල්ලා තියෙන result එක තමයි අපි මේ තුන්වෙනි question එකේ අහලා තිබිච්ච විදිහට 11 ශ්‍රේණියේ පැවැත්විච්ච දෙවෙනි වාර විභාගයට විද්‍යා විෂය ධාරාවට සහභාගී වෙච්ච ශිෂ්‍යයන් ප්‍රමාණය. එhmenan අපි හතරවෙනි question එකට බලමු. මේ හතරවෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ දෙවෙනි වාර විභාගයේදී mathematics කියන subject එකට ලකුණු 60කට වඩා ලබාගත් 11A පන්තියේ ශිෂ්‍යයන්ගේ මෙන්න මේ පල්ලෙහා දීලා තියෙන තොරතුරු ටික අපිට ලබා ගන්න කියලා. අපි මේ query එකත් සිද්ධ වෙන්නේ කොහොමද කියලා බලමු මේ Heidi software එකෙන්ම. ඉතින් මම මේ කලින් query එක අයින් කර ගන්නවා.
මෙතනදී මම මුලින්ම කරන්නේ අපිට දීලා තිබුණා data මෙන්න මේ data ටික ලබා ගන්න කියලා. ඒ විදිහට කියලා තිබුණේ admission number, first name, last name, marks සහ date of examination කියන data ටික ලබා ගන්න කියලා. ඉතින් මම ඊට අදාළ query එක මේ විදිහට add කරන්නම්. ඒ කියන්නේ මෙතන අපි කියලා තියෙනවා select කරගන්න කියලා අපිට දීලා තිබිච්ච විදිහට index number, first name, last name, marks සහ exam term date කියන දේවල්. ඊට පස්සේ මම මෙතනට අපිට අවශ්‍ය කරන tables ටික මෙතන join කරගන්නවා. ඉතින් මේකෙදිත් අපිට database එකේ තියෙන සියලුම data ටික ලබා ගන්න අවශ්‍ය කරන විදිහට tables ටික ඔක්කොම අවශ්‍ය වෙන්න පුළුවන්. ඒකින්ද මම මෙතන tables ටික ඔක්කොම ඒ කියන්නේ මෙතන අපේ database එකේ තියෙන tables පහම join කරගන්නවා එකිනෙකට. ඊට පස්සේ මම අපේ condition එක apply කරන්නම්. conditions යටතේ අපි මුලින්ම කියනවා මෙන්න මේ විදිහට mathematics කියන subject එක තියෙන්න ඕනේ මේ data වල. ඒ වගේම second term එකේ mathematics කියන එක වෙන්න ඕනේ. ලකුණු 60ට වඩා වැඩි වෙන්න ඕනේ සහ last name එක 11A වෙන්න ඕනේ. ඉතින් මේ query එක execute කරපුවාම අපිට ලැබෙනවා මෙන්න මේ විදිහේ result එකක්. ඒ කියන්නේ මෙතනදී අපිට ලැබිලා තියෙන්නේ අපිට question එකේදී කියලා තිබිච්ච විදිහට මේ second term examination එකට සහභාගී වෙලා ලකුණු 60කට වඩා mathematics කියන subject එකට ලබාගත්ත 11A students ලා ගැන. මෙතනදී අපි ලැබිලා තියෙනවා මේ විදිහට students ලා දෙන්නෙක්ගේ details. මෙන්න මේ දෙන්නගේ marks ප්‍රමාණයත් අපිට ලැබිලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මම මේ අපේ fourth question එකට answer කරගත්තේ. fifth question එකේදී අපිට කියලා තියෙන්නේ ආයමත් මේ අපි මේ question එකේදී මූලිකවම කතා කරන්න බලාපොරොත්තු වෙච්ච count function එකටම අදාළ දෙයක්. ඒ කියන්නේ මෙතන කියලා තියෙන්නේ දෙවෙනි වාර විභාගයේදී විද්‍යාව කියන විෂය ධාරාවට ලකුණු 60ට වඩා ලබාගත්ත 11A ශ්‍රේණියේ ශිෂ්‍යයන් කී දෙනෙක් ඉන්නවද කියලා. මේකෙදිත් මම අපේ Heidi SQL software එකේ query tab එකේ මෙන්න මේ විදිහට add කරගන්නවා මුලින්ම. ඒ කියන්නේ මම මෙතනදී කියලා තියෙනවා count කරගන්න කියලා student index number කියන column එකේ තියෙන data ප්‍රමාණය. ඒ කියන්නේ values කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියන එක. ඒ කියන්නේ අපි පල්ලෙහා තමයි දාන්නේ මීට අදාළ condition එක. ඉතින් මේ condition එකෙන් filter වෙලා එන data කොච්චර තියෙනවද කියලා තමයි අපි මේ උඩින්ම කියලා තියෙන්නේ. ඒ වගේම කියලා තියෙනවා ඒක අපිට view කරන්න ඕනේ මෙන්න මේ topic එක යටතේ. ඒ කියන්නේ මෙතන මම topic එක විදිහට දීලා තියෙන්නේ as 11 students with 60 plus marks කියලා. මම මෙතනට අපේ tables ටික join කරගන්නවා. මෙන්න මේ විදිහට මම අපේ tables ටික ඔක්කොම මෙතන join කරගන්නවා. ඊට පස්සේ මම කියනවා subject name එක science වෙච්ච, term name එක second term වෙච්ච ලකුණු 60ට වඩා ලබාගත්ත 11A ශ්‍රේණියේ ශිෂ්‍යයන්ව මෙතන filter කරගන්න කියලා. මේ විදිහට filter වෙලා එන data ප්‍රමාණය තමයි මෙතෙන්ට එන්නේ. ඉතින් මේ data ටික මෙතනදී අපි count කියන operation එක පාවිච්චි කරලා, count කියන function එක පාවිච්චි කරලා student index number කියන column එකේ ප්‍රමාණය අනුව count කරගන්නවා. අපි මේක execute කරපුවාම මෙන්න මේ විදිහේ answer එකක් අපිට ලැබෙනවා. ඉතින් මෙතනදී කියන්නේ මේ විදිහට science කියන subject name එක යටතේ. ඒ කියන්නේ second term එකේදී science කියන subject එකට ලකුණු 60ට වඩා ලබාගත්ත 11A ශ්‍රේණියේ ශිෂ්‍යයන් 3 දෙනෙක් ඉන්නවා කියන එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි question set 27 එක පාදක කරගනිමින් SQL වල count කියන function එක කොයි විදිහට ක්‍රියාත්මක වෙන්නේ කියලා ප්‍රායෝගිකව අත්හදා බැලුවේ.